අයිබෝවන් හැමදිනටම iTEC ඉලෙක්ට්‍රොනික සිංහල channel එකකින් අපි අද කතා කරන්නේ මයික්‍රෝවේව් oven වල එන repair tip එකක් සම්බන්ධව. ගොඩක් අයට ප්‍රශ්නයක් තිබ්බා මයික්‍රෝවේව් oven එකේ fuse කොතනද තියෙන්නේ කියලා. මෙන්න මෙතන එක fuse එකක් එනවා හැම oven එකකම වගේ. බහුතරයක් oven වල එතන fuse line එකක් තියෙනවා main line එකේදී. එතන fuse එක ගියොත් on වෙන්නේ නැහැ. මෙතන තවත් fuse line එකක් තියෙනවා. මේ fuse line එක ගියොත් heat වෙන්නේ නැහැ. නමුත් on වෙනවා. මෙන්න මේ විදිහට කවර් එකක දාලා තමයි සමහර ඒවා මේ විදිහට කවර් එකක දාලා ට්‍රාන්ස්ෆෝමරේ උඩ ක්ලිප් කරලෙනවා. තවත් සමහර ඒවා ටිකක් ලොකු කවර් එකක දාලා සයිඩ් එකෙන් ක්ලිප් කරලෙනවා. ඒකට ওই විදිහට රතු පාට වයර් දෙකක් සම්බන්ධ වෙලා තමයි ෆියුස් ලයින් එක ඇවිල්ලා තියෙන්නේ. දැන් මේ මතක් කරපු විදිහට මේ ෆියුස් එක ගියොත් දැන් ඔයාලට පේන ෆියුස් එක ගියොත් ඔන් වෙලා ඔක්කොම වෙනවා හීට් වෙන්නේ නැහැ. ඒ කියන්නේ ට්‍රාන්ස්ෆෝමර් සප්ලයි තමයි අයින් වෙලා යන්නේ. ඒ fuse එක ගියාට පස්සේ දැන් මේකෙදි ඔයාලට සාමාන්‍ය fuse එකක් මේකට භාවිතා කරන්න බෑ. මේක විශේෂ fuse එකක්. මේක කිලෝවොට් 5ක මිලි ඇම්පියර් 700ක fuse එකක්. ඒක නිසා සාමාන්‍ය fuse එකක් භාවිතා කරන්න නැහැ මේකට විශේෂ fuse එකක් තියෙනවා භාවිතා කරන්න. මේ fuse එක iTEC ඉලෙක්ට්‍රොනික්ස් වල ඉතින් ඔයාලට මිලදී ගන්නත් පුළුවන්, ගෙදරටම ගෙන්න ගන්නත් පුළුවන්. ඒක නිසා ඔයාලා රත් වෙන්නේ නැහැ කියලා මොන හරි ඒ කියන්නේ ප්‍රෙපෙයාර් එකක් ආවොත් ඉස්සෙල්ලම බලන්නේ මෙන්න මේ fuse line එක පිච්චිලා තියෙනවද කියලා. දැන් ගොඩක් oven වල fuse line එකක් තියෙනවා නැති ඒවත් තියෙනවා. එතකොට ඔයාලට මුලින්ම බලන්න ඕන මේ fuse line එක පිච්චිලා තියෙනවද කියලා. මේ fuse line එක පිච්චිලත් නැත්නම් ඊට පස්සේ magneton එක තමයි මාරු කරන්න ඕන. දැන් ඔය විදිහට ක්ලිප් කරලා තමයි මේ fuse එක ඇවිල්ලා තියෙන්නේ ඔරිජිනල්. මේ fuse line එකත් එක්කම ඔයාලට දැන් මයික්‍රෝවේව් එක හීට් වෙන්නේ නැත්නම් magneton එක සවුත් වෙලා තියෙන්නේ ට්‍රාන්ස්ෆෝමර් එක වැඩ කරනවා. ට්‍රාන්ස්ෆෝමර් එකට එන්නේ 230 වෝල්ටේජ් එකක්. ඒක නිසා ඔයාලට මල්ටිමීටර් එකෙන් එක චෙක් කරගන්න පුළුවන්. iTEC ඉලෙක්ට්‍රොනික්ස් සිංහල channel එකත් එක්ක එකතු වෙලා අද ගොඩක් පොඩි වීඩියෝ එකක් කරේ. සුබ දවසක් කියලා ඔයාලට හැමදේනටම කියනවා. iTEC ඉලෙක්ට්‍රොනික්ස් සිංහල channel එකත් එක්ක එකතු වෙලා හිටියට